Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රෝසුබා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ සාරියකින් වෙස්ටර්න් ලුක් එකක් තියෙන ෆ්‍රොක් එකක් අඳින්නේ කොහොමද කියලායි. මේ වගේ ෆ්‍රොක් එකක් අපිට ටිකක් පරණ සාරියකින් උනත් අඳින්න පුළුවන්. අපි අයින් කරන ඉන්න සාරියක් වගේ එකක්. ඉතින් මේකත් try කරලා බලලා කියන්න අමතක කරන්න එපා. අපි දැන් යමු වීඩියෝ එකට. සාරියේ හොඳ පිටපැත්ත හොයාගෙන සම්පූර්ණ සාරියෙන්ම අඟල් 2 පමණ රැලි සික්සැක් ක්‍රමයට තියාගන්න. සම්පූර්ණ සාරියම ගැදර් කරගත්තට පස්සේ ඉනේ බැඳලා තියෙන ඉලාස්ටික් පටියෙන් ඒ සාරිය රඳවා ගන්න. වීඩියෝ එකේ පේන විදිහට සාරියේම පටියෙන් පහලින් ඇතුල් කර කුඩා කොටසක් ඉහළට ඇදලා ගන්නයි ඕන. මේ පේන විදිහට ඉන වටේටම රැලි ගන්න. පසුව ඒ ඉලාස්ටික් පටිය වීඩියෝ එකේ පේන විදිහට ඔසව ගන්න. මේ පේන ආකාරයටම අපිට අත සකස් කරගන්නත් පුළුවන්. ඉන්පසුව දකුණු අත පැත්තේ සාරි කෙරවලවල් දෙක එකට එකතු කරලා පින් කරගන්න. අපිට රිස්ට් චේන් එකක් දාගන්නත් පුළුවන්. දැන් අපි ඒ ෆ්‍රොක් එකත් ඇඳලා ඉවරයි. මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ගිහින් එන්නම්. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.